අද මේ දිවි පුතේ අද මම ඔයගලන්ට කියලා දෙන්නේ grade 9 book එකේ activity 3 එකත් activity 4 එකත් on page 11. 11 වෙනි පිටුවේ තියෙන මෙන්න මේක මම බෝඩ් එකේ ලියලා තියෙනවා. අපි බලමු මොකද්ද කරන්න කියලා තියෙන්නේ කියලා. match the activity 3 එකේ තියෙන reading එක. මේ reading එකේ තියෙන්නේ where can you find? where කොහෙද can you find? ඔයාට find කියන්නේ හොයාගන්න. සොයන්න කියන එකනේ find කියන්නේ. සොයන්න these items මේ items in a supermarket. supermarket එක මේ item තියෙන්නේ කොහෙද කියලා හොයන්නලු. match the two columns. මේ columns දෙක match කරන්න කියලා තියෙන්නේ. match කරනවා කියන්නේ ගලපනවාට. එතකොට අපි දැන් බලමු මොනවද ඉස්සෙල්ලා මේ වචනවල තේරුම් කියලා. milk කියන එක දන්න දුර පුතාලා කිරි වලටනේ කියන්නේ. chili powder කියන්නේ මිරිස් කුඩු වලට. chili කියන්නේ මිරිස් වලනේ. fruit and vegetables ඒවා ලේසි වචන. whole grain bread සම්පූර්ණ bread කියලා කියන්නේ පාන් වලට. grain කියන්නේ ධාන්‍ය වලටනේ. සම්පූර්ණ ගුණේ ඇති bread පාන් කියන අදහස තියෙන්නේ. soap detergent කියන්නේ කුණු ඉවත් කරන ද්‍රව්‍ය වලට. කුණු ඉවත් කරන ද්‍රව්‍ය. අපි කුණු ඉවත් කරන ද්‍රව්‍ය වලට කියන්නේ detergent කියලා. ඒ වගේම exercise book අභ්‍යාස පොත් chocolates. ඒක තේරෙනවනේ. ඊට පස්සේ අපි බලමු confectionery කියලා කියන්නේ රස කැවිලි වලට. රස කැවිලි නැත්නම් රස කැවිලි වර්ග තියෙන තැනට කියන්නේ. produce කියන්නේ නිෂ්පාදනය කරනවට ඒ වගේම අස්වැන්නටත් කියනවා produce කියලා. අස්වැන්න අපි harvest කියන්නේ අස්වැන්නට කියන වචනයක්. dairy product කියලා කියන්නේ කිරි. dairy කියන්නේ කිරි වලට. කිරි නිෂ්පාදන අංශය කියන එකයි. condiments කියන්නේ කුළු බඩු වලට. කුළු බඩු මේ වචන දුර පුතාලා දැනගන්න ඕනේ. ඒකයි මම මේවා ලියන්නේ. මේවා මේ ඇක්ටිවිටියට වඩා අපේ ජීවිතේට වැදගත් වෙනවා. ඉදිරියට හැම විභාගයකටම තියෙනවා මේ වචන වලින් ප්‍රශ්න. ඉතින් මේවා දැනගන්න ඕන අපි. household items කියන්නේ අපේ ගෙදර දොර භාණ්ඩ වලට උපකරණ වලට අපිට අවශ්‍ය වෙන දේවල්. ගෙදර දොර අවශ්‍ය වෙන දේ. stationery කියන්නේ ලිපි ද්‍රව්‍ය වලට. ලිපි ද්‍රව්‍ය බේකරි කියන එක දන්නවනේ නේද? ඉතින් අවශ්‍ය බේකරි මතක් කරනවනේ අපි. එන්න අපි බලමු මේක මැච් කරන්න. දැන් milk කියලා කියන එකට දැන් මේ වචන තියෙන නිසා දුර පුතාට හරිම ලේසි. මේක කරන්න dairy product. ඒතර chili powder කියන එකට එන්න ඕන. ලේසි මම මේක කරන්නත් ඕනේ. chili powder condiment නේද? එතකොට fruit and vegetable දැන් මේම පිළිවෙලටම කරන්න ඕනේ නැහැ ඔයගොල්ලෝ කරනකොට. විභාගයේදී තමයි ලේසි වචනේ තමයි ප්‍රශ්නයක් කවුට් කරන්න ඕනේ. දැන් බේකරි කියන එක ලේසියෙන් දාන්න පුළුවන් නේ. බේකරි වලට අදාළ වෙන්නේ දැන් මේ bread කියන වචනේ දැනගත්තත් ඇති අපිට. ටක්ගල් මේක කරන්න පුළුවන්. පිළිවෙලටම එකේ ඉඳලම කරගෙන යන්න ඕනේ. bread. exercise book ලේසි එකක්. ඒ විදිහට අපිට කර හැකි chocolate කිව්වහම රස කැවිලි වලට ඒක වැටෙන්නේ. ඒක අපිට ගන්න පුළුවන් මේ විදිහට. එතකොට තව අපි දාලා නැහැ fruit and vegetable ගත්තොත් produce අස්වැන්න තියෙන අංශයට ගන්න පුළුවන්. අස්වැන්නට කියන්නේ නිෂ්පාදන අංශයට. එතකොට අපි මේ සියල්ලම ගැන household item වලට අපි මොනවද දාන්නේ එතකොට. ඒක මෙතන ඉතුරු වෙලා තියෙන්නේ soap and detergent කියන එක අපි දාන්න පුළුවන්. ඒතර මේ විදිහට අපිට match කරන්න පුළුවන්. දැන් ඊළඟට activity 4 එකත් මම මේකම කරනවා. activity 4 එකේ තියෙන්නේ read these sentences. මේ වාක්‍ය ටික read කරන්නලු කියවන්නලු aloud ශබ්ද නග හයියෙන් pausing at the comma. pause කියන්නේ නවත්තනවා. විරාමයක් දෙනවා. නවතමින් at the commas වල නවතින. මේක ඔයගලට read කරන්න විතරයි තියෙන්නේ. comma එක තියෙන තැන්වල. මේ comma එක තියෙන තැන්වල pause කරන්න තියෙන නවත්තලා read කරන්න තියෙන්නේ. We need a kilo of beans, 500 grams of pumpkin, and a bundle of spinach. Johan, could you get a packet of flour? Mother, I couldn't find the pencils. They are in the stationery section, next to the cosmetic section. Sorry. It's out of stock. ඒ විදිහට කමා එකේ
විරාමයක් පෝස්ට් එකක් තියලා ඔයගොල්ලෝ රීඩ් කරන්න ඕන. We need a kilo of beans, 500 grams of pumpkin and a bundle of spinach. Johan, could you get a packet of flour? Mother, I couldn't find the pencils. They are in the stationery section, next to the cosmetic section. Sorry, it's out of stock. මම හිතනවා මේක නම් ප්ලීස් එක ඔයගොල්ලෝ රීඩ් කරලා ප්‍රැක්ටිස් කරන්න. විශේෂයෙන් මෙන්න මේ වචන ටික ඔයගොල්ලෝ හොඳට ස්ටඩි කරන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. good luck.